හරි නංගි මල්ලි මෙහෙමයි මේ ඔයාලා මේ ගෲප් වලට ඔයාලා උත්තර ලියපු ෆොටෝස් දාද්දි මේ මම මේ කියන ක්‍රමය පාවිච්චි කරන්න උත්සාහ කරන්න. උදාහරණයක් විදිහට කිව්වොත් එහෙම දැන් ඔයාලට විද්‍යාව පේපර් එකක් දාලා දෙනවා පිටු 69ක. එතකොට ඒකට ඔයාලා උත්තර ලියද්දි සාමාන්‍යයෙන් පිටු 10ක් 15ක් වගේ උත්තර ලියන්න වෙයි. එහෙම වුණොත් එහෙම මේ එක්කෙනෙක් පිටු 10 15 ගානේ දාන්න ගිහුවාම ගොඩක් කටේ දාද්දි නිකන් බොරුවට ගෲප් එකක් පිරෙනවා. ඒ වගේම දාන කෙනාටත් අමාරුනේ පිටු මේ අමාරුයි. ඒ වගේම උත්තර බලන්න ගිහුවමත් ඒ බලන ටීචර් අමාරුනේ. ඒ හින්දා මේ මම මේ කියන විදිහට මේ PDF එකක් හදලා දාන්න. ඒ කියන්නේ ඔයාලා ෆොටෝස් ගහලා තමයි හදන්න තියෙන්නේ. හදන විදිහ මම කියන්නම්. ඒකට ඔයාලට මේ ටැබ් ස්කැනර් කියලා ඇප් එකක් ඕනේ. මම මේ ඇප් එකත් මේ ගෲප් එකටම දාන්නම්. ඒකේ ප්‍රෝ වර්ෂන් එක. එතකොට ඒක ඔයාලා ඩවුන්ලෝඩ් කරගෙන සාමාන්‍ය ඇප් එකක් ඉන්ස්ටෝල් කරන විදිහටමයි ඉන්ස්ටෝල් කරගන්න තියෙන්නේ. ඒක නම් කරගන්න පුළුවන් වෙයි කියලා හිතනවා. බැරි වුණොත් ඒකටත් කරගන්නේ කොහොමද කියලා මේ මෙසේජ් එකක් දාන්න. එතකොට ඇප් එක ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ මේ විදිහට එන්නේ ඇප් එක ඕපන් කරගන්න මෙතන ටැබ්ස් කියන මේ අයිකන් එක තියෙන්නේ. ඒ ඇප් එක ඕපන් කරගත්තාම මේ විදිහට තමයි ඉන්ටර්ෆේස් එක එන්නේ. එතකොට මේ මෙතන කලින් ස්කෑන් කරපු PDF ටික බලා ගන්න පුළුවන්. එතකොට දැන් ඔයාලා අලුතෙන් මේ PDF එක ස්කෑන් කරන්න යන්නේ. කියන්නේ ඔයාලගේ ෆොටෝස් ටික ස්කෑන් කරන්න යන්නේ. ඒතර උත්තර ලියපු කොළ ටික ලෑස්ති කරගෙන ඊට පස්සේ මෙතන තියෙනවා මේ ඔයාලට පේනවා ඇති මෙතන මේ කැමරා අයිකන් එක. හරිද? ඒ කැමරා අයිකන් එක මේ විදිහට ටච් කරන්න. ඊට පස්සේ ඔයාලගේ කැම් එක ඕපන් වෙනවා. ඊට පස්සේ කැම් එකකට ඔයාලගේ උත්තර ලියපු කොලේ මේ විදිහට තියලා දැන් මෙතන නිල් පාටින් මේ විදිහට හයිලයිට් වෙන ඔයාලට පේන්නේ. සාමාන්‍යයෙන් ටිකක් ලොකු ප්‍රදේශයක් එහෙම නිල් පාට වුණාට පස්සේ මෙතන මේ කැමරා අයිකන් එක අපසරයක් ප්‍රෙස් කරන් ෆොටෝ එකක් වදිනවා. ඊට පස්සේ ඔයාලට පේන්නේ මේ නිල් පාට වුණ ටික විතරයි ඔයාලට හයිලයිට් වෙලා පේන්නේ. හැබැයි අපිට මේ අනිත් පැත්තේ තියෙන මේවලුත් ඕනනේ. ඒ හින්දා මෙන්න මේ මුළු හතරේ තියෙනවා පොඩි රවුම්. හරිද? ඒ පොඩි රවුම් ටික එහා මෙහා කරලා ඉවරලා ඔයාලට ඔයාලගේ පිටුව හදා ගන්න පුළුවන් මම මේ කරන විදිහට. ඒතර මේවත් මේ හරියට බැලන්ස් වෙන්න හදා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඔයාලා ඔය ෆෝන් වලින් ෆොටෝ එකක් එඩිට් කරනවා වගේම තමයි. අමාරුවක් නැහැ. හරිද? ඊට පස්සේ මෙහෙම හදාගත්තට පස්සේ ඔයාලා මෙතන මේ දකුණු පැත්තේ උඩ තියෙනවා හරි ලකුණ. මේ ඔයාලට පේනවා ඇති. අන්නේ හරි ලකුණ එකපාරක් ටච් කරන්න. හදිසියවත් වගේ මේ කැමරාවෙන් ෆොටෝ එක ගහද්දි ෆෝන් එක අනිත් පැත්තට හැරිලා වගේ තිබ්බොත් එහෙම මේ rotate L rotate R කියලා තියෙන බටන්ස් දෙක ටච් කරලා ඉවරලා ඒක ෆොටෝ එක හරව ගන්නත් පුළුවන්. මේ විදිහට හදාගත්තට පස්සේ ඔයා මෙතන දකුණු පැත්තේ උඩ තියෙන හරි ලකුණ ප්‍රෙස් කරන්න එකපාරක්. ඊට පස්සේ මෙන්න මේ විදිහට ෆොටෝ එක ඔයාලට පේනවා. මෙතන මේ ෆොටෝ එකේ දැන් ෆිල්ටර්ස් දානවා වගේ වැඩක් තමයි මේකේ තියෙන්නේ. ඔටෝ පර්ෆෙක්ට් ඔරිජිනල් කියලා තියෙනවා. මේකෙන් ඔයාලා ඔරිජිනල් කියන එක යූස් කරන්න. මොකද එහෙම නැති වුණොත් පර්ෆෙක්ට් වගේ දැම්මොත් සමහර වචන මේ හරිය පේන්නේ නැති වෙලා යන්න පුළුවන්. මේ හරිය පේන්නේ නැහැ. ඒ හින්දා මේ උඩ බොඳ වෙලා යනවනේ. ඒ හින්දා සාමාන්‍ය ඔරිජිනල් වගේ එක දාන්න. එතකොට යම් තාක් දුරට කියවන්න පුළුවන් වෙයි. ඔයාලා ෆොටෝ එක ගහද්දි ලයිට් එහෙම මොකක් හරි වෙනසක් වුණොත් ඒක හොඳයි. හරිද? ඊට පස්සේ මේ ඔරිජිනල් කියන එක තෝරලා ඊට පස්සේ ආපස්සට මේ හරි ලකුණ මේ ටච් කරන්න දකුණු පැත්තේ උඩ තියෙනවා. ඊට පස්සේ මේ ෆොටෝ එක සේව් වෙනවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් එක ෆොටෝ එකක් ඔයාලා ගහලා තියෙනවා. නම් පළවෙනි පිටුව නිල් පාටෙන් මෙතන පෙන්නලා තියෙනවා. ඊට පස්සේ තව පිටුවක් ඊළඟ පිටුව ඔයාලා ගහනවා නම් මෙතන මේ සුදු පාට කොටුව ක්ලික් කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් මෙතන මේ ෆොටෝ අයිකන් එක ආයෙසරක් ක්ලික් කරන්නත් පුළුවන්. මේ විදිහට ටච් කරාට පස්සේ ඔයාලට දෙවෙනි පිටුව පේනවා. ඊට පස්සේ ඔයාලගේ දෙවෙනි පිටුව ගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ආයෙසරක් අර සාමාන්‍ය විදිහට කැම් එක මේ විදිහට අරලා ඉවරලා ෆොටෝ එක ගහගන්න. ඊට පස්සේ බලන්න මෙතනදී නම් සම්පූර්ණ සිලෙක්ට් වුණා. ඊට පස්සේ ආපස්සට අර මුළු ටික හදන්න තියෙන්නේ. මේ විදිහට ඔයාලගේ හැම පිටුවක්ම හදන්න. හරිද? මම දැනට පිටු දෙකක් හෝ තුනක් කරලා පෙන්නනවා. දැන් මේ විදිහට හදාගත්තට පස්සේ මෙතන මේ රොටේට් එක ගත්තොත් එහෙම පිටුව හැරෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. හරිද? දැන් රීක්‍රොප් එක ගත්තොත් එහෙම ආයෙසරක් මුලින් ඉඳන් මෙතන ක්‍රොප් කරගන්නත් පුළුවන්. මේ ෆොටෝ එක ආයෙ බැක් වුණා. එහෙනම් ආයෙසරක් ගාලා මේ ක්‍රොප් එක මම හදා ගන්නවා. මට ඕන විදිහට ඒ එන්න ඕන ටික. හරිද? හදාගත්තට පස්සේ දකුණු පැත්තේ උඩ තියෙන හරි ලකුණ එකපාරක් ටච් කරනවා. ඊට පස්සේ ඔරිජිනල් කියන එකම තෝරලා තියෙද්දි ආයෙසරක් හරි ලකුණ ප්‍රෙස් කරන්න. ඔන්න ඔය විදිහට පිටු ඔයාලගේ තියෙන ප්‍රමාණය ඇඩ් කරගෙන යන්න පුළුවන්. තව පිටුවක් මම උදාහරණ ගන්නම්. පිටු 3ක් විතරක්. ඊට පස්සේ මෙන්න මේ විදිහට තේරෙලා ආයෙසරක් ෆොටෝ එක ගන්නවා. හරි. මේකත් මම මේ විදිහට තියෙනවා කියලා හිතාගෙන හරි ලකුණ ප්‍රෙස් කරනවා. එතකොට මේකත් ඔරිජිනල් දාන්නේ. ඊට පස්සේ හරි ලකුණ ප්‍රෙස් කරාට පස්සේ මේ විදිහට ඔයාලගේ පිටු ටික තියෙනවා. හරිද? හිතන්නකෝ හදිසියවත් පිටුවක් උඩට මාරුනොත් එහෙම ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට
මෙන්න මේ විදිහට අදාළ ෆොටෝ එක ටච් කරගෙන එහා මෙහා අරගෙන ගිහිල්ලා ඒ ඕඩර් එක වෙනස් කරගන්නත් පුළුවන්. හරිද? මේ හොට එකක් ටච් කරගෙන හිටපුවාම මේක වෙනස් වෙනවා. මේ විදිහට මේ ඕඩර් එක පිටු අංක ටික එහා මෙහා බැලන්ස් කරගන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ හදිසියවත් මේ වැරදිලා ෆොටෝ එකක් වැඩිපුර වගේ වැදිලා තිබ්බොත් එහෙම අයිසරක් ෆොටෝ එක ටච් කරගෙන ඉඳලා මෙතනින් මේ උඩට ඇදලා දාලා ඉවරලා මේ ඩිලීට් කරන්නත් පුළුවන් වෙනවා මේ ෆොටෝ එක. හරිද? ඊට පස්සේ වැඩ ටික ඔක්කොම ඉවරනාට පස්සේ මෙතනින් මේ උඩ ඔයාලට පේනවා ඇති ටැප් ස්කැනර් කියලා මේ දිනෙයි ඔයාලට ගහපු වෙලාවයි පේනවා. හරිද? මෙතන ඔයා එකපාරක් ටච් කරන්න. ටච් කරාට පස්සේ change group name කියලා වෙනවා. මෙතන ඔයාලගේ නමයි subject එකයි ගහන්න. හරිද? එහෙනම් paper එකේ නම හරි ඒ ඔයාලා කොහොම හරි දැන් මම නම් හිතන්නේ නම ඔයාලා ගහලා ඉවරලා ඔන්න ඔය විදිහට මේ පේපර් එකට අදාළ නමකින් මේක රිනේම් කරගන්න ඉස්සරහට ඔයාලගේ නම දාන්න. එතකොට ඒ අදාළ ටීචර්ට ඔයාගේ පේපර් එක ලේසියෙන්ම හොයාගන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ මෙතනින් ඕකේ කියන බටන් එක ක්ලික් කරන්න. එතකොට මෙතන උඩ තිබ්බ නම හරියට වෙනස් වෙලා තියෙයි. එහෙම නම නැත්නම් ආයෙසරක් ටච් කරලා ඒක හදාගන්න පුළුවන්. අන්තිමට මේ වැඩ ටික ඔක්කොම ඉවර වුණාට පස්සේ ඔක්කොම හරිනම් මෙතන පල්ලෙහාට ඊතලක් තියෙන වලට පෙනේ. මෙතන මුල්ලේ. හරිද? නිකන් ඩවුන්ලෝඩ් බටන් එකක් වගේ තියෙන්නේ. අන්න ඒ බටන් එක එකපාරක් ටච් කරන්න. ඊට පස්සේ මෙතන ඔයාලගෙන් අහයි මේ ડોකියුමන්ට් එක එක්ස්පෝර්ට් වෙන්න ඕනේ ක්වොලිටි එක. මේ ක්වොලිටි එක ඔයාලට මේ බාරකින් තෝරන්න පුළුවන්. හරිද? මෙතන ඔයාලට අර මම දෙන ඇප් එක ගත්තොත් එහෙම ප්‍රෝ කියන එකනේ. ඒ කියන්නේ සල්ලි දීලා ගන්න ඕන එකක්. ඒ වුණාට මේක ෆ්‍රී මේ ඔයාලට දෙන්නේ. එතකොට මේ මැක්ස් කියන එක දාගන්න. එතකොට හොඳම ක්වොලිටි එකෙන් මේක වෙනවා. නැත්නම් ඔයාලා වෙනම Play Store එකකින් වගේ ඇප් එකක් ගත්තොත් එහෙම රෙගියුලර් දක්වා විතරයි තියෙන්නේ. මැක්ස් එකක් බලා ගන්න හම්බෙන්නේ නැති වෙයි. මෙන්න මේ මැක්ස් කියන එක දාලා මෙතන PDF කියන එක හරියට තේරිලාද කියලා බලන්න. එහෙම නැත්නම් මේ image වගේ තේරිලා තියෙන්න පුළුවන්. එහෙම නැතුව මෙන්න මේ PDF කියන එක හරියට මේ යටින් ඉරක් ඇඳලා තියෙනවද කියලා බලලා max කියන එකද තේරිලා තියෙන කියලා බලලා ඉවරලා මෙන්න මේ save කියන බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ පොඩි වෙලාවක් ගිහිල්ලා ඉවරලා මේක save වෙයි. save වුණාට පස්සේ ඔයාලට මෙතනින්ම මේක group එකට share කරන්නත් පුළුවන්. හරිද? WhatsApp වලට ආවට පස්සේ මේ ඒ අදාළ group එක හොයාගෙන group එකට දාන්නත් පුළුවන්. හරිද? එහෙම නැත්නම් දැන් මම මෙතන මේ වෙලාවේ share කරන්නේ නැහැ. ආපස්සට මම මගේ home screen එකට එනවා. back කරලා ඉවරලා. ඒතර ඔයාලට බලන්න පුළුවන් උඩින්ම ඔයා හදපු paper එක පේන්න තියෙනවා. ඊට පස්සේ මෙතන මේ share icon එකට ගිහිල්ලා ඉවරලා ඒක share කරගන්න පුළුවන් වෙනවා. හරිද? ආයෙසරක් අර share screen එකට මම එන්නේ. එහෙම නැත්නම් ඔයාලා සාමාන්‍ය විදිහට WhatsApp වලට ගිහිල්ලා document එක share කරන විදිහට ඔයාලගේ file වලට ගිහිල්ලා ඒක document එක හොයාගෙන මේ ඒක යවන්න පුළුවන්. ඒක සාමාන්‍ය දෙයක්. එතන මේ app එකේ කරන විදිය තේරෙන්නේ නැති කියලා මම හිතනවා. මේ මොන හරි ප්‍රශ්න තියෙනවා නම් අහන්න. එතකොට මේ එක ෆොටෝ එකක් වගේ එක ෆොටෝ එකක් දෙකක් වගේ නම් ඔයාලගේ උත්තර වල තියෙන මේ වගේ දෙයකට පාවිච්චි නොකරට කමන්නේ. සාමාන්‍ය ෆොටෝස් 5ක් 6ක් ඒ කියන්නේ ඔයාලා 11 5ක් 6ක් වගේ ලොකු ප්‍රමාණයක් තියෙද්දි මේ PDF එකක් වගේ හදලා එවන්න පුළුවන් නම් ඔයාලටත් ලේසි මේ ගුරුවරයාටත් ලේසි ඒ බලන ගුරුවරයාට මේ එතකොට මේ ටීචර්ස්ලාටත් මේ ක්‍රමය ඕනනම් පාවිච්චි කරන්න පුළුවන්. එයාලා ළඟ papers ගොඩක් තියෙනවා නම් ඒ ලොකු ප්‍රශ්න පත්‍රයක් වගේ තියෙද්දි ෆොටෝස් ගොඩක් දාද්දි ළමයින්ට හොයාගන්න අමාරු වගේ හිතෙනවා නම් මෙන්න මේ ක්‍රමය පාවිච්චි කරලා ඒ ටීචර්ටත් පුළුවන් PDF එකක් හදලා ලේසියෙන්ම ළමයින්ට මේක දෙන්න. හරි එහෙනම් මොන හරි ප්‍රශ්න තියෙනවා නම් මේ මැසේජ් එකක් දාන්න.